Ahí buang, me muerto, ¿no? Rupavahini jatika pasala wedasatanin ada api bautika vidyawa paadamak igena ganna yanawa. Paadamak igena ganna kiyuwata meka me vibhagaye mul kota gena sakas kalada prashna patrayekata nivaridiwa pilithuru sapayanne kohomada kiyana eka saha ewa athina visheshatan sahakatcha karandai ada api me ras vela tiyenne. Itulah ukuran dan sapela tiennawa. Memetawi jati kadya penayatannya maging ada se prasna patra kenikut kala tiennawa. Eko ya eka prasna patra kerir tiennawa. Dewanwa mamai anil hetige seru eka tuila hadapu prasna patra ek tiennawa. Eka ite tiga kituing yana. Api hadapu ada se prasna patra. Itulah mih prasna patra api tora gatu kotas tiga. Ada sakat cakaran dia nama, hemoma, ek hundat awdahan igeragan, mea wibah goldi, tamat me wedegat dengan kotas temai api sakat cakar lak keran ni. Jadi kadia penanya ini sakas dila kerla dila ini, adar se prasna patre, wibah mana prasna yang api, api padam patanggam, itu reka haturin prasna itu ini. Ek mulinga hanama, wibah mana sakas mak bahavitin, koshe ka abyantar patirude sevi mete ubatun niyama ayte. Ini sendha pahate item sapeyaite, vibo manya. Vibo manya kiu hama, ekat antargat vena godak jadi tiro. Monohade pradana masing mi manganin kambiye. Itu kote ek digamena ganda awasakarna meter rula. Niyamak koshya, niyamak koshya anamaswela diwatkar ganda penu yatura. Etik itu mai wibawaannya kini kita antar gatewinni. Dekai volt accumulator ya. Dari accumulator itu mai meter meti ini api ek abyantar patirodhu hande anne. Then api mesanda bawita karanit niyama kose sanda bawita karanit accumulator ya. Then me pasti kini kote wibawaannya kubat sapaya tak kila. Itu kote ek antar gatewati kini kita mai api dahas karanne winni. Patirodhu petiya meten dina patirodhu petiya. Sarpani aturak, meeting sarpani aturre, mede bintu gelunu meetriak, penu aturak sahite araksha kapatirodyak switchya. Itu kote EU pakarne metene mesya kude pilihan akarre idri pat kela tino. Nah, prasnya aite dahanawa, me parikshane sidukiri me toba bawita kan vibhavan sakas me sampuna paripatu rupa satara enda dakwanne. Jadi kalau dah kini, dengan apa periksaannya, kosheka abyantar patirode sevi. Jadi kosheka abyantar patirode, hoena kute, ini kosya tek samantar gatuh api patirode petiye udah gandore. Minimi sekasmi, voltie ta minum tamai, wibawaannya sering kerana ane. Itu kute, demi rupa satane galonometer metente endo ne. Metina araksha kapatirode, eka iwat keraganda penuh yatura. Dengan oke paripata satana kohom dekate, apitte mevidi hte, mese ude wire yuda apu paripate unno ya karir tamai diswenni. Dengan hondar balan me ogran diira tirme paripate dia, oke mau kari berat dati itu. Kata di puluan deki Mereka mesambandi itu na berat dah kuagan. So okay, niaga mana koshie agre manusialane sambandi kalade? Anhari, me balan. Wibawaan kambi, manganin kambi itu sambandi kerana niaga mana koshie tino, elum koshie. Me elum koshie, pena dana agre sambandi ilati ni me petet. Rina agre sambandi ini me petet. Itu kita api goldie minum gandaian battery dana agri sambandela tiri me petet. Rina agri sambandela tiri me petet. Ini beradde itu nak kira lati ina. Dan me vidya tapi paripati amunalati ini ugalan tu ini beradde ita hundar anduna ganda puluam bende. Ah, mau perasan tiro?
සර් නියාමක කෝෂය අග්‍ර දෙක මාරුණාම ඇති වෙන ගැටලුව මොකක්ද? ඔව් ඒක විභවමානයේ ඊටාම වැදගත්ම කොටසක් තමයි. මොකද විභවමානයේ නැමැති මූලධර්මයේ නිර්මාණය වෙන්නේ ඔන්න උතරින්. ඔයා දන්නවද ඒකට උත්තරයක් කියන්න? එතකොට සර් සන්තුල ලක්ෂය ලබා ගන්න නොහැකි වෙනවනේ. ඔව් සන්තුල ලක්ෂය ලබා ගන්න නොහැකි වෙනවා. දැන් උදාහරණයක් හැටියට ඕගොල්ලෝ දන්නවා මේ විදිහට බැටරියක් සම්බන්ධ කරලා එක වගේ බැටරි දෙකක් අරගෙන මෙතෙන්ට සම්බන්ධයක් යොදලා අපි මෙතෙන්ට බල්බ් එකක් යොදනවා. බලන්න ඔය වගේ පරිපථයක්. ඔය බැටරි දෙක සර්ව සමනම්. බල්බයක් ඔයද යොදලා තියෙනවා නම් දැල් වෙනවද ඒ බල්බය? නෑ, ඔක දැල් වෙන්නේ නෑ. නොදැල් වෙන හේතුව ඒ බැටරි දෙකේ වෝල්ටීයතා සමාන වීම. එතකොට මේ වෝල්ටීයතා අසමානතාවයක් ඇති කරගත්ත හැකි මෙන්න මේ ආකාරයට. දැන් බල්බේ දෙපැත්තේ තියෙන වෝල්ටීයතා අසමානතාවයක් තියෙනවා. ඒ අසමානතාවය නිසා දැන් ওই බල්බ් එක දැල් වෙනවා. ඉතා හොඳින් නොදැල් වෙන්න පුළුවන්. බල්බේ තුලින් ධාරාව යනවා. බල්බේට වඩා හොඳයි අපිට මෙතන ගැලනෝමීටරයක් භාවිත කළා නම් ඒ ගැලනෝමීටරේ ධාරාවක් තියෙනවද නැද්ද බලා ගන්න පුළුවන්. අපි යම් ක්‍රමයකින් තවත් බැටරියක් මෙතෙන්ට දාලා නැවත සම කළොත් ඔන්න ආයෙමත් ධාරාව නවතිනවා. එතකොට විභවමානී මූලධර්මයේ ගොඩනැගෙන ඔන්න ඔය විදිහටයි. ඒ කියන්නේ මේ පැත්තේ තියෙන වෝල්ටීයතාවයට මේ පැත්තේ තියෙන වෝල්ටීයතාවය සමාන වූ විට ඒවා අතර ධාරාවක් ගැලීම නවතිනවා. ඒත් අපි විභවමානී කියලා උපකරණයක් නිර්මාණය කරගන්නේ ඔය අදහසින්. මොකද්ද මේ අදහස? මේ බැටරිය වෝල්ටීයතාවය නොදන්නා බැටරියක් නම් මෙතෙන්ට ගැලනෝමීටරයක් යොදලා අපිට මෙතෙන්ට වෝල්ටීයතාවයේ දන්න සැපයුමක් යොදාගෙන මේකේ ධාරාව ශුන්‍ය කරගන්න පුළුවන් වුණොත් මේ වෝල්ටීයතාවයට මේ වෝල්ටීයතා සමානයි කියන එක අපිට තීරණය කරන්න පුළුවන් වෙනවා. ඔන්නඔහොමයි මේක ගොඩනැගෙන්නේ. එතකොට ඔයාලට ඉතාමත් වැදගත් දෙන්න ඕනේ මේ ධනාග්‍රයට මේ ධනාග්‍රය එකම පැත්තට සවි විය යුතු බව. දැන් අතන අපි කරලා තියෙන්නේ බැටරිය මේ විදිහට සම්බන්ධ කරලා මේ පැත්තට මෙහෙම සම්බන්ධ කළොත් අපිට කවදාවත් ධාරාවක් නොගලන පරිපථයක් බවට මේක පරිවර්තනය කරගන්න බෑ. ඒතර විභවමානයට පදනම් කරගන්නේ මිනිමගේ සරල සංසිද්ධිය. මේ සරල සංසිද්ධිය ඉතාමත්ම අපූර්වට විභවමානය තුළ නිර්මාණය වෙනවා වගේම විභවමානය වෝල්ටීයතා මයින්ඩ් විතරක් නෙමේ ධාරාමණිගණ්ඩ ප්‍රතිරෝධ මැනගණ්ඩ ඒ කියන්නේ බහුමීටරයකට සමාන තත්ත්වයක් අරගන්නවා. දැන් අපි ආයෙමත් අපි ප්‍රශ්නෙට යොමු වුණොත් දැන් ඔයාලට පේනවා මේ විදිහට අපි මෙතන සකස් කරගෙන තියෙනවා පරිපථය. එතකොට දැන් මෙතන වැරදියට සම්බන්ධ කරලා තියෙන්නේ මේක නිවැරදි කරලා සම්බන්ධ කරගන්න ඕනේ ප්‍රශ්නේ කරගෙන යන්න. ඊළඟ ප්‍රශ්නේ මෙහෙම අහනවා අපි. මොකක්ද? පරීක්ෂණාත්මක සැකැස්මේ සියලු කොටස් නිවැරදිව සම්බන්ධ කොට ඇද්දැයි පරීක්ෂා කිරීම සඳහා ඔබ අනුගමනය කරන ක්‍රියාපිළිවෙල ලියා දක්වන්න. දැන් මේ විභවමාන කම්බිය මත සන්තුලන ලක්ෂයක් ලබා ගන්න නම් උගලන්ට අවබෝධ වෙන්න ඕනේ මේ වෝල්ටීයතාවය මේ තියෙන්නේ පරීක්ෂණයට ලක් කරන කොටස. හරි. එතකොට අපි ගැලනෝමීටරය යොදලා මේ සන්තුලන එක පැත්තක ස්පර්ශක යතුර එක පැත්තකට සම්බන්ධ කරනවා. එතකොට මේ ගැලනෝමීටරේ දර්ශකය එක පැත්තකට හැරෙන්න ඕනේ. ඊළඟට මේ විදිහට මේ සන්තුලන ලක්ෂය ස්පර්ශකය
වම් කෙළවර සම්බන්ධ කරන්න ඕනේ. එතකොට අපිට මේ විදිහට දැන් බලන්න දකුණු කෙළවරට සම්බන්ධ කරපුවාම එක පැත්තකට වම් කෙළවරට සම්බන්ධ කරපුවාම අනිත් පැත්තට. මේ නිරීක්ෂණය ගන්න නම් අනිවාර්යයෙන්ම මෙතන භාවිතා කරන එක මැද බිඳු ගැලනෝමීටරයක් වෙන්න ඕනේ. මැද බිඳු ගැලනෝමීටරයක් නොවි එක් පැත්තකට පමණක් උත්ක්‍රමණය කරන ගැලනෝමීටරයක් භාවිතා කළොත් මේ පැත්තට එකට උත්ක්‍රමණය වෙන්න පුළුවන් අනිත් පැත්තට උත්ක්‍රමණය වෙන්න බෑ. උත්ක්‍රමණය වෙන්න බැරි වුණාම අපි හිතන්නේ ඒක සන්තුලනය වෙලා කියලා. නමුත් එතන සන්තුලනයක් නෙමේ ධාරාවක් යන්න උත්සාහ කරනවා. එහෙම ධාරාව යන්න උත්සාහ කිරීමේ සමහර ගැලනෝමීටර හානි පැමිණෙන්නත් පුළුවන්කම තියෙනවා. හරි. දැන් එතකොට මෙන්න මේ විදිහට එක පැත්තකට දාපුවාම සහ අනිත් පැත්තට දාපුවාම දර්ශකයේ උත්ක්‍රමණය දෙපැත්තට සිදු කරනවා නම් අපිට අවබෝධ වෙනවා මේ අතරමැද සන්තුන් ලක්ෂයක් ගන්න පුළුවන් බව. පැහැදිලිද? ගැටලුවක් තියෙනවා. එතකොට ස්පර්ශකයේ අන්ත දෙකේ තිබ්බහම එකම පැත්තට නම් උත්ක්‍රමණය වෙන්නේ, ඒකෙන් ඇතිවෙන ගැටලුව මොකද්ද? ඔව්. දැන් අපි හිතමු මේ ස්පර්ශකයේ මේ පැත්තට තිබ්බහමත් එක පැත්තකට කැරකෙන්නේ. මේ පැත්තට තිබ්බහමත් අනිත් පැත්තට කැරකෙන්නේ කියන්නේ අපිට මේක මත සන්තුන් ලක්ෂයක් ලැබෙන්නේ නැහැ. පුළුවන් සන්තුන් ලක්ෂයක් නොලැබෙන්න තියෙන හේතු දන්න කෙනෙකුට කියන්න. අපි ඉගෙනගෙන තියෙන පාඩම් වල විදිහට. සර් මනින වෝල්ටීතාවයට වඩා සම්පූර්ණ කම්බි විභවස්ම අඩුනොත් එහෙම වෙන්න පුළුවන් නේ? මනින වෝල්ටීතාවයට වඩා සම්පූර්ණ කම්බි විභව අඩුනොත්. ඔව්. ඒක හරියට මේ වගේනේ. මේ වෝල්ටීතාවයට වඩා මේ වෝල්ටීතාවයේ අඩුයි මේ වෝල්ටීතාවයට වඩා. ඒ වගේ සැකසුමක්. ඒ කියන්නේ අපි මයින්ඩ් හදන වෝල්ටීතාවයට සමාන වෝල්ටීතාවයක් කම්බියන් අරන් මැච් කරන්න යනකොට අපිට එතන තියෙන වෝල්ටීතාවේ මීට වඩා අඩු නම් කවදා සන්තුලනය ගන්න බෑ. ඒක එක හේතුවක්. තව සර් නියාම කෝෂයේ අග්‍ර බුරුල් වෙලා තිබ්බත්ද? ඔව්. නියාම කෝෂයේ අග්‍ර බුරුල් වෙලා තිබුණොත් දැන් ඇත්ත වශයෙන් මේ විභවමාන කම්බිය කම්බියක් හැටියට නෙමෙයි මෙතන තියෙන්නේ. දැන් මේක විභවමාන කම්බියක් වගේ පෙනුනට අපේ කතාවේ දැන් මෙතෙන්ට බැටරියක් තියෙනවා. දැන් මේ දෙක අතරේ සන්තුලනයක් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. දැන් ඇත්ත වශයෙන් මෙතන නොදන්න වෝල්ටීතාවයක් තිබ්බහම මෙතෙන්ට ඊට සම වෝල්ටීතාවයක් ආවොත් තමයි අපිට ගන්න පුළුවන් වෙන්නේ සන්තුලන ලක්ෂය. සම වෝල්ටීතාවේ හොයන්න බැටරියෙන් බැටරිය තීති බලන්න බෑනේ. අපිට ඕනේ මෙතන විචල්‍ය වෝල්ටීතාවයක් පවත්වගෙන යන්න. ඒකට යොදන උපක්‍රමයක් තමයි මෙන්න මේ වගේ නියාමක කෝෂයක් යොදලා එකාකාර ප්‍රතිරෝධයෙන් යුක්ත කම්බියක් භාවිතා කිරීම. දැන් මේ කම්බියේ හැම සෙන්ටිමීටරයක්ම කුඩා කුඩා ප්‍රතිරෝධ වශයෙන් හිතන්න පුළුවන්. හැම සෙන්ටිමීටරයකම එකම ප්‍රතිරෝධයක් තියෙන්නේ. මේ බැටරිය නිසා මේක ධාරාවක් යනවා. ධාරාවක් යනකොට මේ හැම සෙන්ටිමීටරයක්ම පුංචි බැටරි කෑල්ලක් වගේ තමයි මෙතන නියෝජනය වෙන්නේ. ඒ කියන්නේ මේ ධාරාව ගලන තෙක් මැංගනින් කම්බිය ශ්‍රේණිගතව තියාගත්තු පුංචි බැටරි පේලියක් හැටියට තමයි මෙතන විද්‍යාමාන වෙන්නේ. ඒ කම්බියක් නෙමෙයි ඇත්තෙන්ම. කම්බිය ඒ වගේ බැටරි පේලියක් බවට පරිවර්තනය වෙන්න අනිවාර්යයෙන්ම ඒක තුලින් ධාරාව යන්න ඕනේ. ඉතින් මේ නියාම කෝෂයේ හැටියට ඉතා හොඳින් ආරෝපණය කරපු ලෙඩ් ඇකියුමුලේටරයක් තමයි භාවිතා කරන්නේ. ඒ ලෙඩ් ඇකියුමුලේටරයක් භාවිතා කරන්න හේතුව ඉතා හොඳින් ආරෝපණය කරපු ලෙඩ් ඇකියුමුලේටරයකට පුළුවන් නොකඩවා සෑහෙන වෙලාවක් නියත ධාරාවක් සපයන්න. ඒ කියන්නේ පරීක්ෂණය කරන කාලය තුළ මෙයාට සපයන්න පුළුවන් ධාරාව එන්නෙන් අඩු වෙගෙන ගියොත් මේ සෙන්ටිමීටරයක් නියෝජනය කරන වෝල්ටීතාවය
වෙනස් වෙනවා. ඒක එහෙම නොවී තියාගන්න ඕනේ මේකේ පරීක්ෂණය කරන කාලය තුල. එතකොට ඒක පැහැදිලිවම හිතන්නේ. අපි ඊළඟට ප්‍රශ්නේ අහලා තිනවා ප්‍රතිරෝධ පෙට්ටි R වෙනස් කරමින් විභවමාන කම්බියේ සන්තුලන දිග මනිනු ලැබේ. ප්‍රතිරෝධය අනන්තයේ වූට සන්තුලන දිග L බිඳුව ලෙස ගන්න. ප්‍රතිරෝධය අනන්තයයි කියන්නේ අත්ත වශයෙන්ම දැන් මේ පරිපථය ගැන තමයි අපි කතා කරන්නේ. මේ පරිපථයේ ප්‍රතිරෝධය අනන්තයයි කියන්නේ අත්ත වශයෙන් මේ වගේ ප්‍රතිරෝධ පෙට්ටියක් මෙතෙන්ට සම්බන්ධිත නැහැ කියන එකයි. භෞතික වේය ආයතන ඉන්නවා. නමුත් ප්‍රතිරෝධමය වටිනාකම අනන්තයයි. ඒ කියන්නේ විවෘත ලක්ෂ දෙයක් වගේ තියෙන්නේ. එතකොට පරිපථයට අත්ත වශයෙන්ම තෝරගෙන තියෙන බැටරිය විතරයි. මේ බැටරිය විතරක් සන්තුලනය වෙන දිග L බිඳුව කියන එක තමයි එතකොට මේ ප්‍රශ්නේ කියවෙන්නේ. සන්තුලන දිග L බිඳුව ලෙස ගන්න. ප්‍රස්ථාරයක් ඇඳීමෙන් අභ්‍යන්තර ප්‍රතිරෝධය සෙවීම සඳහා ඔබ භාවිතා කරන ප්‍රකාශනය ව්‍යුත්පන්න කරන්න. දැන් බලන්න මෙතන මේ දැක්වෙනවා බැටරිය විතරක් සන්තුලනයට යොදා ගත්තහම එහි විද්‍යුත්ගාමක බලය තමයි L බිඳුව කියන දිගින් සන්තුලනය වෙලා E සමානයි K L බිඳුව කියලා භාවිතා කරන්න පුළුවන්. K කියන්නේ විභවමාන කම්බියේ සෙන්ටිමීටරයක් නියෝජනය කරන වෝල්ටීයතාවයයි. හරි. එතකොට දැන් මේ බැටරිය සම්බන්ධ කරනවා. බැටරියට ප්‍රතිරෝධ පෙට්ටිය සම්බන්ධ කරනවා. බැටරියට ප්‍රතිරෝධ පෙට්ටිය සම්බන්ධ කරපුවාම මේකේ විද්‍යුත්ගාමක බලය E, අභ්‍යන්තර ප්‍රතිරෝධයේ R, බාහිර ප්‍රතිරෝධයේ කැපිටල් R නම් මේක තුලින් ධාරාවක් ගලනවා. මේක ඉතින් අපි දන්න සරලම පරිපථයක්නේ. මේ ධාරාව යගේ සමානයි E බෙදීම බාහිර ප්‍රතිරෝධයේ ධන අභ්‍යන්තර ප්‍රතිරෝධයයි. දැන් මේ ලක්ෂ දෙක මම PQ කිව්වොත් P හා Q අතර විභවාන්තරය සමාන වෙන්නේ I වරක් Rට. P හා Q අතර මේ බැටරිය අග්‍රතර වෝල්ටීතාවයේ වෙනව හා සමානවම මේ R අග්‍රතර වෝල්ටීතාවයේද වෙනවා. මෙහෙම වෙනවා. එහෙමනම් VPQ කියන්නේ I කියන්නේ E බෙදීම R ධන R වැඩි කිරීම R. මේ ඊව මුලින් සොයා ගැනීමට තමයි අපි මේ ප්‍රතිරෝධය නොමැතිව කෝෂයේ පමණක් සන්තුලනය කරලා සන්තුලන දිග L බිඳුව අරන් තියෙන්නේ. ඒ අනුව මේ VPQ සමාන වෙනවා KL බිඳුව. මෙතන ඔයගලන්ට මේ මුලින්ම පෙන්නලා තියෙන්නේ KL බිඳුව. I සමානයි KL බිඳුව R ධන R. PQ ගේ වෝල්ටීතාවය VPQ කියන්නේ IR. එතකොට මේ විදිහට PQ ගේ වෝල්ටීතාවයට වටිනාකමක් එනවා. දැන් මේ PQ නැමැති වෝල්ටීතාවය තමයි අපි විභවමානයෙන් සන්තුලනය කරගන්නේ. මම මෙහෙම ඇඳට සන්තුලනේ ටූමන මෙවලම් ඔක්කොම මේක තුල අන්තර්ගතව තියෙනවා. එතකොට මේ දිග L නම් K වරක් L තමයි මෙතනින් මෙතෙන්ට වෝල්ටීතාවය. ඒ කියන්නේ මේක සමාන වෙන්න ඕනේ K වරක් Lට අවසානයේදී. ඔය විදිහට. ඕක ඉතාම සරලව ඕගලන්ට පුළුවන්. මෙන්න මේ විදිහට සකස් කරගන්න ප්‍රස්ථාරයකට අනුරූප විදිහට මම මේ දක්වලා තියෙන සමීකරණය. මේකේ කොටස් එහාට මෙහාට ගෙනහිල්ලා එක යට L සමානයි R බිඳීමේ L බිඳුව
එකයට ආර්ධන එකයට එල් බිඳුව කියන සූත්‍රයට හදාගන්න පුළුවන්. දැන් හොඳට බලන්න මේ සූත්‍රයේ දිහේ. මේ සූත්‍රයේ මේ ආර් කියන්නේ අපේ ප්‍රශ්නය හැටියට තෝරාගත්තු බැටරියේ කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය. හරිද? එල් බිඳුව කියන්නේ විද්‍යුත් ගාමක බලය වෙනුවෙන් සන්තුලනය වූ දිග. එතකොට මේ වගේ පරීක්ෂණයක් කරන කාලය ඇතුළත ඔය කෝෂයේ විද්‍යුත් ගාමක බලය විචලනය වෙන්නේ නැහනේ. ඒ නිසා මෙතන තියෙන නියත පදයක්. මේකත් නියත පදයක් වුණාම මේක y සමානයි mx තන c ආකාරයේ ගන්නවා. හේතුව මේ r කියන එක ප්‍රතිරෝධ පෙට්ටියෙන් අපි විචලනය කරන්නක් ඒ අණුව අපිට ලැබෙන පරායත්ත විචලනයක් තමයි l කියන්නේ. මෙතෙන්ට අපි එකට l අරගන්නවා. යනවා y සමාන mx තන c ස්වරූපයට හදාගන්න පුළුවන්. පස්තර ඇඳීම සඳහා ඔබ විවිධ දත්ත ලබා ගන්න කෙසේද? දැන් මේමයි කතාව තුළ ඒක පැහැදිලි වුණා ඔයගලන්ට. අපි ප්‍රතිරෝධ පෙට්ටියෙන් ඒ ප්‍රතිරෝධ මාරු කරනවා. මාරු කර කර ඒ අවස්ථාවට හරියන සන්තුලන දිග ලබා ගන්නවා. හරි. ප්‍රතිරෝධ පෙට්ටියෙන් ප්‍රතිරෝධය වෙනස් කරමින් එක් එක් ප්‍රතිරෝධය වෙනුවෙන් සන්තුලන දිග මැන ගන්නවා. ප්‍රතිරෝධ පෙට්ටියේ ප්‍රතිරෝධය ඉතා කුඩාගේක පවත්වා ගැනීම සුදුසු නැත. ප්‍රතිරෝධ පෙට්ටිය පරීක්ෂණයට යොමු කරන බැටරියේ අග්‍රතර කෙලින්ම සම්බන්ධ කරපු උපකරණයක් ප්‍රතිරෝධ පෙට්ටිය. ප්‍රතිරෝධ පෙට්ටියේ ඉතා කුඩා ප්‍රතිරෝධයක් යෙදීම සුදුසු නැත. මොකද ඒකට හේතුව? කාටද කියන්නේ? විට සැලකිය යුතු විභවන්තරයක් ඇති වෙන එක ධාරාව යන්න ඕනේ. ආල් කුඩා වුණාම අයි විශාල සමන අයිආර් ඕම් නියමයට අනුව ඇත්තෙන් මොකද වෙන්නේ? බැටරිය එක අග්‍රතර අපි නිකම් ප්‍රතිරෝධයක් නැති වයර් එකක් දැම්මොත් බැටරිය ලුහුවත් වෙනවා. ලුහුවත් වෙලා අධික ධාරාවක් ගලලා ඒකට හානි පැමිණෙනවා. ඒක නිසා කෝෂයක් හරහා අධික ධාරාවක් ගලන ඒකට ඔරොත්තු නොදෙන ධාරාවක් ගලන තරමට පරිපථ සකස් කරන්න හොඳ නෑ. ඉතින් ප්‍රතිරෝධ පෙට්ටියේ ඉතා අඩු ප්‍රතිරෝධයක් තියෙනවා කියන්නේ බැටරියේ ධනග්‍රය ඍණග්‍රය අපි ලුහුවත් කිරීමට ලක් කරනවා. ඒකෙන් බැටරියට හානි පැමිණෙනවා. බැටරිය ලුහුවත් වී අධික ධාරාවක් ගැලීමකින් ඊට හානි ඇතිවිය හැක. ඒක තමයි ඒකට පිළිතුර වෙන්නේ. මේ පරීක්ෂණයේදී ඔබට ලැබෙන ප්‍රස්ථාරයේ දල සටහනක්. දැන් අපි ඉගෙන ගත්තා y සමානයි mx ධන c ස්වරූපයට තමයි එන්නේ. y සමාන mx ධන c ස්වරූපයේ මොන වගේ ප්‍රස්ථාරයක්ද? ධන c තියෙන නිසා මූල ලක්ෂහර යන්නේ නැති සරල රේඛාවක්. දැන් මේ සරල රේඛාව ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වෙන්නේ r බෙදීම r බිඳුව. පැහැදිලිද? අන්තක්කණ්ඩේ වෙන්නේ එක යට එල් බිඳුව. ආර් බෙදීම එල් බිඳුව මෙතන අන්තක්කණ්ඩේ එක බෙදීම එල් බිඳුව. මේ අනුක්‍රමණය අන්තක්කණ්ඩේ බෙදපුවාම අපිට ආර් ඉතිරි වෙනවා. ඔබ ප්‍රස්ථාරය ඇසුරින් ආර් සොයාගන්නේ කෙසේද? අනුක්‍රමණය අන්තක්කණ්ඩෙන් බෙදන්න ඕනේ. එතකොට ඕගොල්ලන්ට තව මෙතන අහන පොඩි ප්‍රශ්නයක්. කෝෂයේ විද්‍යුත් ගාමක බලය 2 වෝල්ට වඩා සුළු වශයෙන් වැඩි වුණේ නම් මේ පරීක්ෂණය සාර්ථකව කළ හැකිද? එතන අහන්නේ අපි දැන් සාමාන්‍ය විභවමානයට යොදාගන්නේ 2 වෝල්ට් ඇකියුමුලේටරය. මෙතෙන්ට ගන්න බැටරිය 2 වෝල්ට් වඩා පොඩි ගානක් වැඩි වුණොත් අපි නෑ හිතමු 2.1 කියලා. එහෙම හිතමු.
එතකොට අර කලින් කිව්ව ප්‍රශ්නේ මතුවෙනවා. මේක මෙතෙන්ට ඇවිල්ලා මේක අපි මෙතෙන්ට සන්තුලනය කරන්න යනකොට මුළු කම්බියටමයිති වෝල්ට් දෙකක් පමණ. මෙතන ඊට වඩා වැඩිපුර තියෙනවා නම් සන්තුලනය ගන්න බෑ. ඒත් විභවමානී මූලිකම දෙයක් තමයි මේ මනින වෝල්ටීයතාවයට වඩා කම්බියේ වැඩි වෝල්ටීයතාවයක් තිබීම. ඒ වුණාට මේ ප්‍රශ්නයේදී තියෙන මේ පරීක්ෂණයේ තියෙන විශේෂත්වය තමයි අපි මේකට හයි කරනවා විචල්‍ය ප්‍රතිරෝධය. මේ විචල්‍ය ප්‍රතිරෝධය හයි කරලා තියෙන වෙලාවල් වලදී මේ පැත්තට ධාරාවක් යනවා නම් මේ PQ අතර වෝල්ටීයතාවය අනිවාර්යයෙන්ම බැටරියේ විද්‍යුත් ගාමක බලයට වඩා කුඩා අගයක් වෙනවා. එසේ වීමෙන් සමහර විට ඒක මේ අගයට වඩා අඩු තත්ත්වයක තියෙන්න පුළුවන්. එතකොට සන්තුලනයක් ගන්න පුළුවන්. නමුත් මේ ප්‍රශ්නේම කොටසක් තිබුණා මේ ප්‍රතිරෝධය අනන්තය කරලා සන්තුලන දිග L බිඳුව ගන්නවා කියන එක. අන්න ඒ පාඨාංකය ගන්න බැරුව යනවා. හේතුව මෙතන අනන්තය තිබ්බා කියන්නේ මේ ප්‍රතිරෝධය සම්බන්ධ නොකර තිබ්බා කියන එකයි. ඒක සම්බන්ධ නොකර තිබ්බා නම් මෙයා මේ වෝල්ටීයතාවයට වඩා ඉහළ නම් අනිවාර්යයෙන්ම අපිට ඒ L බිඳුව සන්තුලනය ගන්න බෑ. නමුත් ඊට පස්සේ R සම්බන්ධ වෙන කතන්දරයේදී වෝල්ටීයතාවේ අඩු වෙලා අපිට ඒක ලබා ගන්න පුළුවන් අවස්ථා තියෙන්න පුළුවන්. ඒ නිසා මේ පරීක්ෂණයේදී ඒක දෙපැත්තට කියන්න වෙනවා. L බිඳුව කියන පාඨාංකය ගන්න බෑ. ඊට පස්සේ R වෙනස් කරමින් මිනුම් ගන්න අවස්ථාවලදී අපිට ඒක කරන්න පුළුවන් වෙනවා. එතකොට දැන් අපි මීට ගැළපෙන ආකාරයට සකස් කරපු අපේ ප්‍රශ්න පත්‍රය ගත්තොත් ඒ ප්‍රශ්න පත්‍රයේ විභවමාන ප්‍රශ්නය ඒකෙත් අපි හතරවෙනි ප්‍රශ්න හැටියට ඉදිරිපත් කළා තියෙනවා. මේ විභවමානය ඉතාමත්ම වැදගත් වෙනවා අපිට ඉතාමත්ම කුඩා වෝල්ටීයතාව මැනගැනීමේ මෙවලමක් හැටියටත්. එතකොට ඉතාමත්ම කුඩා වෝල්ටීයතාව හැටියට මැනගත යුතු ඉතාමත්ම කුඩා වෝල්ටීයතාව හැටියට අපිට ලැබෙනවා විද්‍යාගාරයේදී තාප විද්‍යුත් යුග්ම. උගලට මතකනේ තාප විද්‍යුත් යුග්ම කියන එක? අපි තාපේ පාඩම ඉඳගෙන ගන්නවා. තාපිද්‍යුත්යක් මෙමනවා තියෙන්නේ වෙනස් ලෝහ දෙකකින් සන්ධි දෙකක් හදා ගන්නවා. මේක එක ලෝහයක්, මේක අනිත් ලෝහය. සන්ධි දෙක වෙනස් උෂ්ණත්වවලට පවත්ව ගන්න ඕන. අපි හිතමු මේ කෙළවර අයිස් වල තියෙනවා. මේ කෙළවර ටිකක් ඉහළ උෂ්ණත්වයකට ගේනවා. ගෙනපුවාම මෙන්න මේ විවෘතාග්‍ර අතරේ වෝල්ටීයතාවයක් නිර්මාණය වෙනවා. මෙසේ වෙනවා කියන එක අපි නම් කරනවා සීබෙග් ආචරණය හැටියට. සීබෙග් ආචරණය. දැන් ඉතින් සංකේතාත්මකව අපිට මෙතන වෝල්ට් මීටරයක් දැම්මට සාමාන්‍යයෙන් අපේ විද්‍යාගාරයේ තියෙන වෝල්ට් මීටරයකින් මේ වෝල්ටීයතාවය මනින්න බැරි තරම් පොඩි. ඒ කිව්වේ මිලි වෝල්ට් ගණනක්, සමහර විට මයික්‍රෝ වෝල්ට් ගණනක් වෙන්නත් ඉඩ තියෙනවා. ඒ වගේම මේ වෝල්ටීයතාවය මේ අග්‍රතර තියෙන උෂ්ණත්ව වෙනසටද සමානුපාතිකයි. ඉතින් මේ උෂ්ණත්ව වෙනස ටිකක් අඩු නම් හැදෙන වෝල්ටීයතාවයත් බොහොම පොඩි. එතකොට විභවමානය තාප විද්‍යුත් යුග්මක විද්‍යුත් ගාමක බලය මැනීමට භාවිතා කරනවා කියන එකෙන් කතා කරන්න යන්නේ ඉතා කුඩා වෝල්ටීයතාවයක් මන ගැනීමට අපි යොදා ගන්නවා කියන කතන්දරයයි. එතකොට දැන් මේ ප්‍රශ්නේ තියෙනවා තාප විද්‍යුත් යුග්මක විද්‍යුත් ගාමක බලය මැනීමට විභවමාන පරිපථයක් සකස් කළ යුතු වේ. වෝල්ට් දෙක අභ්‍යන්තර ප්‍රතිරෝධය වෝල්ට් දෙක
අභ්‍යන්තර ප්‍රතිරෝධය නොමැති ඇකියුමුලේටරයක් නියාමක කෝෂයක් වශයෙන්ද මීටරයක් දිග 20යි වොට් කියලා වැදිලා තියෙනවා මේක 20යි ඕම් වෙන්න ඕනේ ඕම් 20ක ප්‍රතිරෝධයක් ඇති එකාකාර මැංගනීන් කම්බියක් හා පරිපථයට අවශ්‍ය අනිකුත් වයර් යතුරු මැද බිඳු ගැලුණු මීටරයේ ආරක්ෂක ප්‍රතිරෝධය ඔබට සපයා ඇත ඒ කියන්නේ සාමාන්‍ය විභවමාන පරිපථය දුමනා කරන මේ වළම් ටික අපිට දීලා තියෙනවා විභවමාන කම්බිය සමග අමතර ප්‍රතිරෝධයක් ශ්‍රේණිගතව සවිකර ගැනීමේ අවශ්‍යතාවයක් ඇතිවන්නේ ඇයි ඊට ඔබ යොදාගන්නේ කුමක්ද තනි ප්‍රතිරෝධයක් තනි ප්‍රතිරෝධ පෙට්ටියක්ද නැත්නම් දෙකක්ද දැන් පොඩ්ඩක් ඒක ගැන බලමු මෙතන අපි වෝල්ට් දෙක කෝෂයක් භාවිතා කළොත් තාප විද්‍යුත් යුග්මයේ මම සංකේතාත්මකව මේකෙන් නිරූපණය කරනවා දාන පැත්ත ඍණ පැත්ත මෙහෙම කියලා හිතුවොත් මේකේ තියෙන මිලි වෝල්ට් දෙක විතර අගයක් නම් මේ වෝල්ට් දෙක විභවමාන කම්බියේ අග්‍රතර යොදලා සන්තුලනය කරන්න අපි බලාපොරොත්තු වුණොත් අපිට මේ සන්තුලන දිග ඉතාමත්ම චූටි දිගක් බවට පත් වෙනවා. ඒක මැනගන්න පුළුවන් දිගකුත් නෙමේ. ඒ පරීක්ෂණ එච්චර නිවැරදිත් නැහැ. දැන් අපි මේ විභවමාන කම්බියේ මීටරයක් දිගයි. ඒතර අපි දැනගන්න ඕනේ ටිකක් හොඳ සාධාරණ මැනගන්න පුළුවන් දිගකින් සන්තුලනය ලබා ගන්න. එහෙම වෙන්න නම් මේ වෝල්ටීයතාවයට මේ වෝල්ටීයතාවය ගැලපෙන්න ඕනේ. මෙතන තියෙන ඉතා කුඩා ඊට සාපේක්ෂව බොහොම විශාල අගයක් මෙතන තියෙනවා. එහෙමනම් අපි මේ විභවමාන කම්බියට ඇකියුමුලේටරෙන් බෙදිරෙන වෝල්ටීයතාවය අඩු කරගන්න ඕනේ, කුඩා කරගන්න ඕනේ. එතකොට අපිට සිද්ධ වෙනවා ප්‍රතිරෝධයක් එක්ක මේක බෙදා ගන්න සලස්සන්න. ඔන්න දැන් මේ 2 වෝල්ට් කෝෂය සපේන වෝල්ටීයතාවේ කොටසක් මෙහාට එනවා කොටසක් AB කම්බියට එනවා. දැන් මේ ප්‍රතිරෝධය මේකට ප්‍රතිරෝධමය වටිනාකමක් තියෙනවා. මේක 20යි ඕම් කියලා තියෙන්නේ. මෙතන ප්‍රතිරෝධය අපිට හිතෙන ගණන් දාලා AB කම්බියට අත්පත් වෙන සම්පූර්ණ වෝල්ටීයතාවය පාලනය කරගන්න පුළුවන්. දැන් අපිට උමනා මිලි වෝල්ට් දෙකක් වගේ ඉන්න නම් ඊට ගැලපෙන ප්‍රතිරෝධයක් යොදන්න පුළුවන්. අපිට උමනා මයික්‍රෝ වෝල්ට් ගානක් නම් ඊට ගැලපෙන ප්‍රතිරෝධයක් යොදන්න පුළුවන්. මේ පරීක්ෂණය කරද්දී අපිට උමනා කරන අවශ්‍යතාවය අනුව තමයි මේ ප්‍රතිරෝධයේ වටිනාකමක් තෝරගන්නේ. අද බලමු මේ ප්‍රශ්නය තුළ ඒ තේරීම කරන ආකාරය ඉදිරිපත් වෙලා තියෙනවා. විභවමාන කම්බිය සමග අමතර ප්‍රතිරෝධයක් ශ්‍රේණිගතව සවිකර ගැනීමේ අවශ්‍යතාවයක් ඇතිවන්නේ ඇයි? මොකක්ද ඒකට හේතුව වෙන්නේ? එතකොට තාප විද්‍යුත් යුග්මෙන් තියෙන බොහොම පොඩි වෝල්ටීයතාවයක් නිසා එම වෝල්ටීයතාවයට ගැලපෙන වෝල්ටීයතාවයක් කම්බියේ ලබා ගන්න ඕනේ. එම වෝල්ටීයතාවයට ගැලපෙන වෝල්ටීයතාවයක් මිනුමට ගැලපෙන ආකාරයට ඊට ඔබ යොදාගන්නේ කුමක්ද? තනි ප්‍රතිරෝධ පෙට්ටියක්ද නැත්නම් දෙකක්ද? දැන් අපි මූලධර්මයේ විදිහට අපිට මේක තනි ප්‍රතිරෝධයක් දාගත්තත් ඇති. ඒ කියන්නේ තනි ප්‍රතිරෝධයකින් අපි ඒ හිතපු අරමුණ ඉටු වෙනවා. ඒ වුණාට දැන් තාප විද්‍යුත් යුග්මයේ මෙතෙන්ට සම්බන්ධ කරගත්තට පස්සේ අපිට ලැබෙන්නේ සන්තුලන දිගක්නේ. ඒ සන්තුලන දිග සෙන්ටිමීටරයක තියෙන වෝල්ටීයතාවෙන් ගුණ කිරීමෙන් තමයි තාප විද්‍යුත් යුග්මයේ විද්‍යුත් ගාමක බලය ලැබෙන්නේ. එහෙමනම් තාප විද්‍යුත් යුග්මයේ විද්‍යුත් ගාමක බලය මෙහෙම ගන්නකොට මේ K අපිට අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ වෙනවා. මේ Kව මැනගන්න උගල දන්නවා අපි සම්මත කෝෂයක් තමයි භාවිතා කරන්නේ සන්තුලනය කරන්න.
සම්මත කෝෂයක වෝල්ට් 1.18 වගේ වටිනාකමක් තියෙනවා. ඉතින් මේක උගලන්ට පැහැදිලි මිලි වෝල්ට් දෙකක් වගේ වෝල්ටීතාවයකට අපි කම්බියේ වෝල්ටීතාව බැසම සකස් කරගත්තොත් මේ වෝල්ටීතාවයට ගැළපෙන දිගක් මෙතනින් ගන්න බැරුව යනවා. එහෙමනම් මෙයාගේ උදව්ව ගන්න ඕනේ. එහෙමනම් මෙයාගේ වෝල්ටීතාවෙන් කොටසක් ඉල්ල ගන්න වෙනවා. ඒක කළ හැකි ක්‍රමය මොකක්ද? අපි උවමනා ප්‍රතිරෝධය ශ්‍රේණිගතව දාපු ප්‍රතිරෝධ දෙකක් මගින් ලබා ගන්න ඕනේ. මේ බලන්න. නියාමක කෝෂයේ තියෙනවා පේනු යතුරක් යොදා ගන්නවා, ඒක අවශ්‍ය විට අයින් කරගන්න. ආරකාර දෙක ශ්‍රේණිගත ප්‍රතිරෝධ පෙට්ටි දෙකක්, ඒකට අපේ විභවමාන කම්බිය සම්බන්ධ කරගන්නවා. මේ තියෙන සම්මත කෝෂය. ද සම්මත කෝෂයට තියෙනවා තාප විද්‍යුත් යුක්මයට වඩා විශාල වූ වෝල්ටීතාවයක්. ඒක නිසා අපිට මේ R2 කියන ප්‍රතිරෝධය සහ කම්බියේ යම් කිසි දිගක් ඇතුළත් කරගෙන මේ වෝල්ටීතාවය සන්තුලනය කරගන්න පුළුවන් වෙනවා. මේ 5 කිලෝ ඕම් කියන ප්‍රතිරෝධයේ සහභාගි වෙන්නේ ආරක්ෂක ප්‍රතිරෝධයේ හැටියටයි. ප්‍රායෝගික පරීක්ෂණ පිළිබඳ අපි කරපු වැඩසටහනේදී මේ 5 කිලෝ ඕම් වෝල්ටීතාවය හෝ 1 කිලෝ ඕම් වෝල්ටීතාව වගේ 1 කිලෝ ඕම් ප්‍රතිරෝධයක් හෝ 5 කිලෝ ඕම් ප්‍රතිරෝධයක් භාවිතා කරන්නේ ඇයි කියන එක බොහොම පැහැදිලි කර දුන්නා අර ප්‍රායෝගික පරීක්ෂණ පැහැදිලි කරන අවස්ථාවේදී. ඒ නිසා ඒකෙන් දැන් වෙනම කතා කරන්න අවශ්‍ය නැහැ. මේ විදිහට අපි සම්බන්ධ කරගන්න ඕනේ. එතකොට දැන් මේ R2 නැමැති ප්‍රතිරෝධයයි කම්බියේ L නැමැති දිගකුයි උපකාරයෙන් තමයි අපි සන්තුලනය කරන්නේ සම්මත කෝෂයේ වෝල්ටීතාවය. කම්බියට මිලිවෝල්ට් 4ක විභවාන්තරයක් පවත්වා ගැනීමට ඊට ශ්‍රේණිගතව සවිවිය යුතු ප්‍රතිරෝධය කුමක්ද? මෙතන තියෙන සරල ගණනය කිරීමක්. විභව විභේදක ක්‍රමය. දැන් කම්බියේ වෝල්ටීතාවයේ සමාන වෙනවා නියාමක කෝෂයේ වෝල්ටීතාවය මුළු ප්‍රතිරෝධයෙන් බෙදෙන්න ඕනේ. මේ RAB කියන කම්බිය වෝල්ටීතාවේ කම්බිය ප්‍රතිරෝධය, මේ R කියන්නේ සවි කරපු අමතර ප්‍රතිරෝධ, මේක වැඩි කළොත් කම්බිය ප්‍රතිරෝධයෙන් අපිට එනවා කම්බියට අයිති වෙන වෝල්ටීතා ප්‍රමාණය විභව විභේදක ආකාරයට. මිලි වෝල්ට් 4ක් ඒකට ලැබෙන්න ඕනේ. නියාමක කෝෂයේ වෝල්ට් 2 නම් පිටතින් දාව ප්‍රතිරෝධය ඕම් 20 නම් කම්බිය ප්‍රතිරෝධය කම්බිය ප්‍රතිරෝධය ඕම් 20 කියලා තියෙන පිටතින් දාව ප්‍රතිරෝධය හොයන්න යන්නේ. ඒතර කම්බිය ප්‍රතිරෝධය මෙතන තියෙනවා 20, මේ RAB කියන එක තමයි මෙතන තියෙන 20, මේ RAB තමයි මෙතන 20. R ගණනය කරපුවාම 9990ක් එනවා. එම ප්‍රතිරෝධය යොදාගෙන ඇතැයි සලකා ක්‍රමාංකනය සිදු කරන අන්දම පැහැදිලි කරන්න. මොකද අපි කරන්නේ ගැලනොමීට පාටාංක ශුන්‍ය වන තෙක් කම්බියේ යම් දිගක් සහිතව R2 ප්‍රතිරෝධය ඇතුළුව R1 ධන R2 නියතව පවතින ලෙස R1 R2 වෙනස් කරන්න. එතන හොඳ කතාවක් තියෙනවා. R1 ධන R2 නියතව පවතින ලෙස. දැන් බලන්න මේ කම්බියේ තියෙන ඕම් 20යි. කම්බියට තියෙන ඕම් 20යි. මේ කම්බියට මිලිවෝල්ට් 4ක වෝල්ටීතාවයක් ලැබෙන්න නම් 9998ක් සම්බන්ධ විය යුතුයි. 9980ක් සම්බන්ධ විය යුතුයි. ඒක අපි ප්‍රතිරෝධ දෙකකින් ලබා ගන්නෙ. මේ තියෙන කම්බිය. දැන් සම්මත කෝෂයේ සන්තුලනය කරන්න යාමේදී සන්තුලන ලක්ෂයක් ලබා ගන්න කියලා අපි මේ ප්‍රතිරෝධයේ විතරක් වෙනස් කළොත් මෙන්න මේ 9980ක් කියදුපු එක වෙනස් වෙනවා. අපි ඒක තියාගන්න ඕනේ දිගටම. මෙන්න මේ වෝල්ටීතාවය
පවත්වගෙන යන්න. හරි. එතකොට R එක ධන R දෙක නියතව පවතින පරිදි R එක සහ R දෙක වෙනස් කරමින් තමයි අපිට ඒක කරන්න වෙන්නේ. දැන් මේ තියෙන්නේ එසේ කළාට පස්සේ තාප විද්‍යුත් යුග්මේ වෝල්ටීතාවය මැනගන්න ආකාරය. ස තාප විද්‍යුත් යුග්මේ භාවිතා කරන වෙලාවේ R2 ප්‍රතිරෝධය ඇතුළත් නොකරන්නේ ඇයි? දැන් අපි කම්බියටනේ මිලිවෝල්ට් 4ක වෝල්ටීතාවය ලබා දෙන්නේ. එම ලබා දෙන්නේ තාප විද්‍යුත් යුග්මය මිලිවෝල්ට් 2ක් 2.5ක් වගේ ප්‍රමාණයක් ඇතයි කියලා හිතාගෙන. එතකොට දැන් මේ ප්‍රතිරෝධය තුළ ඊට වැඩි ලොකු වෝල්ටීතාවයක් අන්තර්ගතයි. ඒ වෝල්ටීතාවය ඌමනා කළේ සම්මත කෝෂය සන්තුලනය කරගන්න. එතකොට තාප විද්‍යුත් යුග්මය සන්තුලනය කරන්න අපි මේකත් අල්ලගත්තොත් අපිට මේක සහ කම්බියෙන් දෙන වෝල්ටීතාවයේ එකතුවකට තාප විද්‍යුත් යුග්මය ගලපන්න බෑ. තාප විද්‍යුත් යුග්මයේ වෝල්ටීතාවයේ කම්බිය විතරක් ලබා ගන්න ඕනේ. එහෙම කරගන්න තමයි අපි මේ ප්‍රතිරෝධ වෙන් කරලා අපිට තාප විද්‍යුත් යුග්මයට වඩා අතිරික්තව තියෙන වෝල්ටීතාවයේ පැත්තකින් තියලා තියෙන්නේ. මම හිතනවා මේ පරීක්ෂණේ බලාපොරොත්තු වෙච්ච දේ පැහැදිලියි කියලා. එතකොට විභවමානයෙන් කලින් කතා කරපු විදිහට කෝෂයක ප්‍රතිරෝධය මැන්නා. දැන් අපි ඉතා කුඩා වෝල්ටීතාවක් මයින් පාවිච්චි කළා. මේ විදිහට ඉතා බහුල ප්‍රයෝජන තියෙන උපකරණයක් හැටියට විභවමානය සලකන්න පුළුවන්. එමනම් ධාරා විද්‍යුතයේදී ඉගෙන ගන්න තියෙන ඉතාම වැදගත් මෙවලමක් තමයි විභවමානය. මේක තව පරීක්ෂණ කීපයක් විශේෂ නිර්දේශයට අන්තර්ගතයි. නමුත් ඒවා ඕගොල්ලන්ට වෙනම ඉගෙන ගන්න පුළුවන්. මේ කතා කරපු පරීක්ෂණ දෙකට සම්බන්ධ ගැටලුව මං හිතනවා ඉතාමත්ම පැහැදිලිලා ඇති කියලා. තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අපි ඊළඟ පන්තියේදී සාකච්ඡා කරන්න පුළුවන්.